ආයුබෝවන් මේ අපේ Rasa Kirula YouTube channel එක. අද මට දවල් කෑම හදන්න ටිකක් පරක් වුණ නිසා ඉක්මනින්ම හදා ගන්න පුළුවන් egg fried rice එකක් හදන්න හිතුවා. මුලින්ම මම කීරි සම්බහාර ග්‍රෑම් 500ක් rice cooker එකේ බෙරි වෙන්නේ නැති වෙන්න උයාගත්තා. ඊළඟට ඉඩ තියෙන pan එකක් ලිපෙන් තියලා ඒකට තෙල් මේස හැඳි එකමාරක් එකතු කළා. මම එකතු කරේ එළවලු තෙල්. මේ වෙනුවට ඔයගලන්ට බටර් මාගරින් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට පුංචියට කොටු කපාගත්ත සිදුරු උණු ටිකක් එකතු කරගත්තා. මේකට මම ඊළඟට කරපිංච ටිකක් දාගන්නවා. දැන් මේ දෙක ටිකක් සුවඳ එනකන් අපි මේ විදිහට ලිපේ තියාගන්න ඕනේ. ඊළඟට මම මේකට බිත්තර එකතු කරනවා. මම බිත්තර 4ක් මෙතන එකතු කරනවා. ඔයගලන්ට කැමති ප්‍රමාණයක් බිත්තර එකතු කරගන්න පුළුවන්. මොකද අපි හදන්නේ fried rice එකක් නේ. තප්පර 10ක් 15ක් මේක මේ විදිහට තියෙන්න ඇරලා අපි ඊට පස්සේ මේක ටිකක් ස්ක්‍රැම්බල් කරගන්නවා. මම මේකට ලුණු වගේම ගම්මිරිස් ටිකකුත් එකතු කරගන්නවා. ලුණු ගම්මිරිස් තමන්ගේ රස අනුව දාගන්න පුළුවන්. මේක දැන් ආපහු ටිකක් ස්ක්‍රැම්බල් කරගන්න ඕනේ. මේ වෙලාවේ අපිට එළවලු අවශ්‍ය දේවල් සූදානම් කරලා තියාගන්න පුළුවන්. අද මම එකතු කරන්නේ කැරට්, ගෝවා වගේම ලීක්ස්. මෙතනදි මම මුලින්ම කැරට් පුංචි කොටු කපාගෙන ඒක එකතු කරනවා. ඊළඟට හීනේට කපාගත්ත ගෝවා ටික, ඒ වගේම සිහින්ම කපාගත්ත අවුමිරිස් තරක් කීපයකුත් මම එකතු කරනවා. දැන් මේ ටික හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඊළඟට මම මේකට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඒකත් ඔයගොල්ලන්ගේ රස අනුව එකතු කරගන්න. මේකට soya sauce ටිකක් අපි එකතු කරගත්තොත් තවත් රස වේවි. මම soya sauce මේ සැඳි කමාරක් විතර එකතු කරගන්නවා. ඊළඟට මේ දාන්න oyster sauce මේ සැඳි භාගයක් විතර. මේක නම් අත්‍යවශ්‍ය නැහැ. තියෙනවා නම් විතරක් දාගන්න. ඊළඟට සීනි මේ සැඳක් එකතු කරගන්නවා. මේක නම් අවශ්‍යයි. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕනේ. එළවලු ටික ගොඩක් තැම්බෙන්න ඕනේ නැහැ. අපිට තව චුට්ට වෙලාවකින් පුළුවන් මේකට බත් ටික එකතු කරගන්න. බත් ටික මේ විදිහට ටික ටික අපි මේකට එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා. මේ විදිහට හැඳි දෙකක් පාවිච්චි කරලා මේ වෙලාවේ ලිපේ ගින්දර වැඩි කරගන්න. ලිපේ ගින්දර හොඳටම වැඩි කරගත්තාම මේක ඉක්මනින්ම රත් කරලා අපිට ගන්න පුළුවන්. දැන් ඔයාලට ඇහෙනවා පෑන් එකෙන් එන සද්දේ. මේ තිරිගේ සද්දෙත් එක්කම බත් එකෙන් දුම එනකම් මේක අපි ලිපේ තියාගන්න ඕනේ. ඊළඟට දැන් තමයි මම මේකට ලීක්ස් එකතු කරන්නේ. සීන් වල ලියාගත්ත ලීක්ස් ටික මේ විදිහට එකතු කරලා යන්තම් කලවම් කරගමු. දැන් මේ වෙලාවේ ලිප් ඕෆ් කරන්න පුළුවන් අපිට. දැන් අපේ egg fried rice එක ready. ඉතින් අද මම මගේ egg fried rice එකත් එක කන්න air fry එකේ fry කරගත්ත chicken ටිකක් වගේම chili paste එකකුත් සූදානම් කරගත්තා. ඉතින් බලන්නකෝ හරිම ඉක්මනින් රසවත් ආහාර වේලක්. Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.